සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Institute වීඩියෝ මාලාවේ තවත් එක් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝස් බලන්න නොහැකි වුණා නම් description එකේ ඇතුළත් කරලා තියෙනවා ඔබ වෙනුවෙන්. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ කුරුණෑගල උසස් තාක්ෂණ ආයතනය පිළිබඳව. 1997 මාර්තු 27 වන දින කුරුණෑගල උසස් අධ්‍යාපන ආයතනය ආරම්භ කරන ලදී. ආරම්භයේදී උසස් ජාතික ගිණුම්කරන පාඨමාලාවෙන් ආරම්භ කුරුණෑගල උසස් තාක්ෂණ ආයතනය ඉන්පසුව අනෙකුත් පාඨමාලාද එකතු වී මේ වන විට පහත පාඨමාලා ක්‍රියාත්මක වේ. Higher National Diploma in Management HNDM, Higher National Diploma in English HND in English, Higher National Diploma in Information Technology HND IT, Higher National Diploma in Tourism and Hospitality Management HND THN. මෙලෙසින් මේ වන විට පාඨමාලාවන් පහක් ක්‍රියාත්මක කරයි. සියලු උසස් අධ්‍යාපන ආයතන අතර කැපී පෙනෙන කුරුණෑගල උසස් අධ්‍යාපන ආයතනය සියලු කටයුතුවලදී මූලිකත්වය සහ නොමසුරු දායකත්වය දක්වයි. සියලු උසස් අධ්‍යාපන ආයතන අතරින් සංවිධානය කරන විශාලතම සහ ආකර්ශනීයම අංගය ලෙස කුරුණෑගල උසස් අධ්‍යාපන ආයතනයේ සහෝදර සහෝදරයන් විසින් සංවිධානය කරනු ලබන ආහාර සැණකෙළිය සෑම වසරකම පවත්වනු ලබයි. ඊට අමතරව ලේ දන් දීමේ කඳවුර, කාලීන දම් දෙසම, ක්‍රිකට් තරඟාවලිය වැනි විෂය බාහිර ක්‍රියාකාරකම් රැසක් සිදු කරනු ලබයි. මීට අමතරව ක්‍රිකට්, අත්පන්දු වැනි ක්‍රීඩා පහසුකම්ද පවතී. කුරුණෑගල උසස් අධ්‍යාපන ආයතනයේ පහසුකම්ගත් කල තාක්ෂණ විද්‍යාගාරය, ආපන ශාලා පහසුකම්, මාර්ගගත දේශන ශාලා යන ඒවා හැඳින්විය හැකිය. මෙලෙස විවිධ විෂය සමගාමී හා විෂය බාහිර පහසුකම් රැසකින් සමන්විත කුරුණෑගල උසස් අධ්‍යාපන ආයතනය වසර 24ක අභිමානවත් ඉතිහාසයකට හිමිකම් කියයි. මෙම ආයතනය සම්බන්ධ කර ගැනීමට අවශ්‍ය තොරතුරු අප විසින් මෙහි දක්වා තිබෙන අතර ඒ හරහා උන්හා සම්බන්ධ වීමේ හැකියාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළින් පසු විශ්වවිද්‍යාල ප්‍රවේශය වෙනුවෙන් හිණ දකින ඔබේ මිතුරන්වත් අමතක නොකර දැනුවත් කරන්න. නැවතත් ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity